සමාජ සංගායනා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍රු වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දෙනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ ඊටාම උවමනාවෙන් අදත් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය තමන්ගේ අභ්‍යන්තර ජීවිතයට ගලපා ගන්න අදහසින් සමහර විට මේ දේශනාවට ඇහුම්කන් දෙනවා ඇති. බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දෙන පණිවිඩය අභ්‍යන්තර ජීවිතය තුළ රෝපණය කරගන්න ඕන එකක්. ඒක කතා කර ඉන්න ඕන එකක් නෙමෙයි. ඒක භාවිතා කරන්න ඕන එකක්. හුරු කරන්න ඕන එකක්. ධර්මයේ කියනවා සුතා දතා වච්චසා ಪರಿචිතා මනසානුපෙක්කිතා දිට්ඨියා සුප්පටිවිද්දා කියලා. ඉස්සල් පළවෙනි කාරණේ තමයි හොඳට ධර්මය අහන්න ඕන. ඊට පස්සේ අහපු ධර්මයේ හොඳට මනසිකාරය කරන්න ඕන. දෙවෙනි එක දරා ගන්න ඕන. තුන්වෙනි කාරණේ මනසිකාරය කරන්න ඕන. ඊට පස්සේ ඒක වචනේනුත් පුහුණු කරන්න ඕන. තමන්ගේම හිත තුලින් ඒ ධර්මයේ දැක ගන්න ඕන. ඒතර එහෙම අත්දැකීම් ගොන්නක් තුලින් තමයි පුද්ගලයාට අවබෝධයේ පැත්තට ජීවිතයේ ධර්මයේ තුල ජීවමාන වන පැත්තට ආධ්‍යාත්මයේ ගොඩනගා ගන්න තියෙන්නේ. ආධ්‍යාත්මයේ ගොඩනගා ගන්න කැමැති මිනිස්සෙකුට ඊටාම වැදගත් මොහොත විදියට ධර්මයේ පෙන්වන්නේ වර්තමාන කාලේ. ඒ කියන්නේ අපි හැමදාමත් පින්වත්නි අතීත සංකාර අනුව ගනුදෙනු කරනවා. නැත්තම් අපි අනාගත සංකාර අනුව ගනුදෙනු කරනවා. අතීතය අනුව ජීවිතේ යන්නේකට බුදුදහම එකඟ නැහැ. ඒකට හේතුව තමයි අතීතේ පරණ වෙලා ඉවරයි. අනාගතයේ අනුව බුදුදහම යන්නත් අපිට උගන්වන්නේ නැහැ. මොකද අනාගතයේ තවම ඇවිල්ලා නැහැ. ආපු නැති අනාගතයක් ගැන බුදුදහම අනාගතයේ අනුව යන ශ්‍රාවක භාවයට බුදුදහම එකඟ නැහැ. හේතුව තමයි අනාගතය කියන්නේ සත්‍ය වශයෙන් පවතින දෙයක් නෙමෙයි. අනාගතය සාපේක්ෂයි. ඔබ අනාගතය ගැන සැලසුම් කරගෙන හිටියට අනාගතය තුල ඔබ ඉන්නවද නැද්ද කියන එක අවිනිශ්චිතයි. මොකද අනාගතය කියන්නේ ආපු නැති තත්වයක්. ඒ නිසා බුදුදහම උගන්වනවා අපිට මේ මොහොතේ ඊතා සිහියෙන් සිහිනුවන උපදවාගෙන කාලය ගෙවන්න කියලා. ඇත්තටම අතීත සංකාර අනුව යන්නෙත් නැතුව අනාගත සංකාර මවන්නෙත් නැතුව වර්තමාන මේ අත්දැකීම් ටිකත් එක්ක ඊතා සිහියෙන් කාලය ගෙවනවා නම් ඒ සිහියෙන් කාලය ගෙවන තැනකට තමයි බුදුදහම ශ්‍රාවකයා පොළඹවන්නේ. ඒතර බුදුරජාණන් වහන්සේ අපට උගන්වනවා මේ ජීවිතයේ තුලදීම අවබෝධය කරා යනවා නම් අතීතය අතහැර දාලා අනාගතේ මවන්නෙත් නැතුව වර්තමාන ලෝකයේ විදර්ශනා කරන්න කියලා. මොකද ගොඩාක් දෙනෙක් අද ඊටා සතුටෙන් කාලය ගෙවන බවක් අපට පේන්නේ නැහැ. බොහෝම පීඩාවෙන්, විඩාවෙන්, අසහනයෙන්, අතෘප්තියෙන් කාලය ගෙවන බවක් තමයි ලෝකේ පේන්නේ. අතෘප්තියෙන්, අසහනයෙන් කාලය ගෙවන නිසා මිනිස්සු හැමදාමත් එක්කෝ සතුට කියන එක අනාගතයට කල් දානවා. එක්කෝ සතුට කියන එක අතීතයේ තිබුණා කියලා හිතනවා. එක්කෝ තවත් කෙනෙක් මත සතුට පවතිනවා කියලා හිතනවා. ඇත්තටම තවත් කෙනෙක් මත සතුට පවතිනවා කියලා අපි හිතන්නේ අපි තුල තියෙන වහල් භාවය නිසා. අපි නිවහල් කියලා හිතාගෙන හිටියට ඇත්තටම අපි නිවහල් නැහැ. අපි නිදහස් කියලා හිතුවට අපි තුල ඔය කියන විදිහේ නිදහසක් ඇත්තටම පින්වත්නි පවතින්නේ නැහැ. අපේ අභ්‍යන්තරය තුල පවතිනවා වහල් භාවයක්.
හැම වෙලාවකම අපි හිතාගෙන ඉන්නවා මේ බාහිර දේවල් මත මා තුළ සතුට තියෙනවා කියලා. ඒ කියන්නේ බාහිර දේවල් මත, බාහිර පුද්ගලයෝ මත සතුට පවතිනවා කියලා කියනවා නම් ඔබ බාහිරට වහල් වෙච්ච ස්වභාවයක් ඔබට තියෙනවා. දැන් බුදුදහම උගන්වන්නේ බාහිරට වහල් නොවි ඉන්න කියලයි. බාහිර ලෝකයට වහල් භාවය තියෙන තාක්කල් පින්වත්නි අපි නිවහල් වෙන්නේ නැහැ. ඇත්තටම සතුට කියන එක ආධ්‍යාත්මික තෘප්තිය කියන එක තමා විසින් ගොඩනගා ගන්න ඕන එකක්. Tamanගේ චින්තනය වෙනස් කරගන්නයි තියෙන්නේ. අපේ චින්තනය වෙනස් කරගත්තට පස්සේ කැළඹීමට අදාළ බාහිර ලෝකයේ හේතු අපට මුණ ගැහෙන්නේ නැහැ. අපි හැම වෙලාවකම අභ්‍යන්තරයේ කලඹව ගත්ත පිරිසක්. මම ඔබට කියන්නේ අභ්‍යන්තරයේ කලඹ ගත්තේ නැති ශ්‍රාවකෙක් වෙන්න. මේ ලෝකයේ අරුබුදය මේ ලෝකයේ පවතින తত্ত্বය අපට ලොකු කාලයක් පවත්වන්න බෑ. මේ යන විදියට අපිට ඊටාම පුංචි කාලයයි තියෙන්නේ. ඒතර මේ පුංචි කාලය ඇතුළත, ඒ කියන්නේ අවුරුදු 75ක් විතර කාලයකදී අපිට මේ ජීවිතේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අතහැරලා දාන්න වෙනවා. ඒතර මේ ජීවිතේ අපිට අතහරින්න වුණොත්, මේ අතහරින්න වෙනකොට ඊටාම සැහැල්ලුවෙන් ජීවිතේ අතහරින්න පුළුවන් තැනකට හිත හදාගන්න බුදුදහම ශ්‍රාවකයා පොළඹවනවා. බුදුදහම සරුව අසුභවාදයක් කියලා කෙනෙක් හිතන්න පුළුවන්. මොකද අනිත්‍යතාවය ගැන, දුක ගැන, අනාත්මය ගැන නිතර බුදුදහම කතා කරනවා. එතකොට අනිත්‍යතාවය, දුක, අනාත්මය ගැන කතා කරනකොට කෙනෙක් හිතන්න පුළුවන් ඇයි කොයි වෙලාවෙත් අනිත්‍ය ගැනම කතා කරන්නේ, වෙන මොනවත් නැද්ද කතා කරන්න? ඇයි කොයි වෙලාවෙත් දුක ගැනම කතා කරන්නේ, දුකට වඩා වැඩියෙන් දෙයක් නැද්ද? ඇයි කොයි වෙලාවෙත් මේ අනාත්මයක් ගැන කතා කරන්නේ, ආත්ම ස්වභාවයෙන් ඇයි ජීවිතේ කතා කරන්න බැරි කියලා කෙනෙක් කියන්න පුළුවන්. මේවා ජීවිතේ පෙළෙන කාරණා විදිහට හිතෙන්න පුළුවන්. නැහැ. ලෝකේ සදාතනික සත්‍යය තමයි අනිත්‍යතාවය. ලෝකේ සදාතනික සත්‍යය තමයි දුක. ලෝකේ සදාතනික සත්‍යය තමයි මම වශයෙන් හරි, මගේ වශයෙන් හරි, මගේ ආත්මයේ වශයෙන් හරි ග්‍රහණය කරගන්න දෙයක් නැතිකම. එතකොට මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්න බැරි ලෝකයක තමයි ඔබත් මමත් නැවතී සිටින්නේ. එතකොට ඒ බඳු ලෝකයක අනිත්‍යතාවය තමන් කරා පැමිණෙනවා කියන එක මහා විශ්මයජනක එකක් නෙමෙයි. ඒ කියන්නේ අනිත්‍ය වෙච්ච ලෝකයක මේ සියලු දේවල් අහිමි වෙනවා කියන එක මහා ලොකු කාලයක් යන දෙයක්ුත් නෙමෙයි. එහෙම අහිමි වෙන ලෝකයක අහිමි වීම බලාපොරොත්තුෙන් ඉඳගෙන අහිමි වීම තුල පවා දුක පැමිණෙන වේලාවක පවා තමන්ගේ හිත නිවාගත් ශ්‍රාවකයෙක් විදියට, තමාව සුවපත් කරගත්ත ශ්‍රාවකයෙක් විදියට හෙල්ලෙන්නේ නැතුව ඉන්නයි බුදුදහම උදව් කරන්නේ. හැම වෙලාවකම අපි චලනය වෙනවා. හැම වෙලාවකම අපි හෙල වෙනවා. අපි හැම වෙලාවකම මේ ලෝකේ කම්පණයටපත් වෙනවා. ඒ කියන්නේ මේ ලෝකේ කම්පණයටපත් වෙන්නේ අපි ප්‍රාර්ථනා කරන ලෝකේ අපිට නොලැබෙනකොට. අපි ප්‍රාර්ථනා කරන ලෝකේ අපිට කිසි දවසක හම්බ වෙන්නේ නැහැ. හේතුව අපි ප්‍රාර්ථනා කරන ලෝකයේ තුල අපි ප්‍රාර්ථනා කරන දෙයට වඩා යථාර්ථයක් තියෙනවා. ඒ යථාර්ථය තමයි ඔය අපි කියපු අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ත්‍රිලක්ෂණයේ ස්වභාවය. ඒ කියන්නේ ලෝකයට ආවේනික తත්වය තමයි ත්‍රිලක්ෂණය. අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ස්වභාවයේ ලෝකයට සාධාරණ, ලෝකයට ආවේනික తත්වයක්. විශ්ව සාධාරණ න්‍යායක්. නමුත් මේ විශ්ව සාධාරණ න්‍යාය ගැන අපට අවබෝධයක් නැති නිසා අපි නিত্য, සුඛ, ආත්ම ස්වභාවයක් ගැන හොයනවා. ඒ බඳු ස්වභාවයක් අපට කවදාවත් මුණ ගැහින්නේ නැහැ. දැන් බුදුදහම අපට උගන්වනවා මේ ලෝකයේ පිළිබඳ යථාර්ථවාදී අවබෝධයෙන් ජීවිතය දිහා බලන්න. ඒත් යථාර්ථවාදී අවබෝධයෙන් අපිට ජීවිතය දිහා බලන්න පුරුදු වුණාට පස්සේ මේ ලෝකයම පෙරලිලා ගියා. මේ ලෝකයම වෙනස් වුණත් අපිට පුළුවන් කැළඹීමක් නැතුව,
කම්පනයක් නැතුව අපේ ජීවිතේ ගෙවලා දාන්න. බුදුරජාණන් වහන්සේ ඉදිරියට භාග්‍යවතුන් වහන්සේ හමුවට ආපු ගොඩක් දෙනෙක් බොහොම නිදහසේ උන්වහන්සේ සමග මේ පිළිබඳ සාකච්ඡා කළා. එතකොට උන්වහන්සේ සමග සාකච්ඡා කරනකොට උන්වහන්සේ මතක් කළා මේ ලෝකේ වගකීම් සහිත පුද්ගලයෙක් වෙන විදිය. බුදුරජාණන් වහන්සේ තමයි මානව ඉතිහාසයේ පළවෙනි වතාවට වගකීම Tamanට පවරන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මම කියන එකවත් ඕනෑවට වඩා විශ්වාස කරන්න ඕනේ නැහැ. බොහොම හොඳට විමසුම් නුවණකින් කල්පනා කරලා බලන්න මේ කියන කතාව මොනතරම් ඇත්තක් තියනවද කියලා. එතකොට මොනතරම් ඇත්තක් තියනවද කියලා නිදහසේ කල්පනා කරලා බලලා මේ ධර්මයේ මත දායාද වෙන්න. දායාද වුණාට පස්සේ ඔබට ධර්මයේ තුලින් ප්‍රතිඵල හදා ගන්න පුළුවන්. ධර්මයේ තුලින් ප්‍රතිඵල හදා ගන්නවා කියලා කියන්නේ මේ බෝධි පූජා තියෙන එක, බුද්ධ පූජා තියෙන එක, වත්පිළිවෙත් කරන එකම නෙමෙයි. ඒ කියන්නේ බෝධි පූජා තියෙන, වත්පිළිවෙත් කරන, බුද්ධ පූජා තියෙන, නොයෙක් කප්රුක් පූජා, කංචුක පූජා, අෂ්ටපරිස්කාර පූජා මේ සියලුම පූජා වැදගත්. ඒවා එකක්වත් වැදගත් නැහැ කියලා අපි කියන්නේ නැහැ. ඒ ඔක්කොම වැදගත්කම් සහිත දේවල්. ඊට වඩා වැදගත් දෙයක් තියෙනවා බුදුදහම ප්‍රායෝගිකව ජීවිතයට ගලප ගන්න එක. එතකොට බුදුදහම ප්‍රායෝගිකව ජීවිතයට ගලප ගන්නවා කියන්නේ පන්සලේ ඉන්න එකම නෙමෙයි. බුදුදහම ප්‍රායෝගිකව ගලප ගන්නකොට Tamanට තේරෙනවා මේ අත්දකින සියල්ල තුල අපි හිතන විදිහට, අපි ප්‍රාර්ථනා කරන විදිහට මේ ලෝකේ පවතින්නේ නැහැ කියන කල්පනාව ඒ පුද්ගලයාට තේරුම් යන්න පටන් ගන්නවා. එතකොට බුදුදහම ප්‍රායෝගිකව භාවිතා කරන ශ්‍රාවකයෙකුට බුදුදහමේ කේන්ද්‍රගත කතාව. ඒ කියන්නේ කේන්ද්‍රගත කතාව තමයි චතුරාර්ය සත්‍ය. දුකත්, දුකේ ඇතිවීමත්, දුකේ නිරෝධයත්, දුක නිරුද්ධ කරන ප්‍රතිපදාවත්. එතකොට බුදුරජාණන් වහන්සේ මේ වගේ කතාවක් පැහැදිලි කළේ. එතකොට මේ වගේ කතාවක ප්‍රතිලාභය පාරම්පරික බෞද්ධකම මත ගොඩ නැගින්නේ නැහැ. බුදුදහම මත හැසිරීම මත. දැන් බුද්ධ දේශනාව ඔය අනුග්‍රහිත සූත්‍රයේ වගේ දේශනාවල තියෙනවා මේ ධර්මයේ තුල පළවෙනියෙන්ම හොඳට මේ ධර්මය අහලා ඒ ධර්මයේ හොඳට දරාගත්ත ස්වභාවයක් Tamanගේ හිත තුල තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ ධර්මය අහලා ඊළඟට සීලානුග්‍රහිතාච තමා තුල ශික්ෂණයක් හදා ගන්න ඕනේ. ශික්ෂණය කියලා කියන්නේ පන්සිල්ම නෙමෙයි. Taman තුල යම් ඉන්ද්‍රිය සංවරයක් තියෙන්න ඕනේ. එතකොට ඒකට අපි කියනවා සීලානුග්‍රහිතාච කියලා. එතකොට මේ සීලයකින් අනුග්‍රහය වටේට හදා ගන්නකොට ඊළඟට මේ පුද්ගලයා කරන්න ඕන දෙයක් තමයි සාකච්ඡානුග්‍රහිතාච. මේ ධර්මයේ පිළිබඳ සාකච්ඡා කරන්න ඕනේ. කියපු දේවල් ඒ විදිහටම පිළිගන්න අවශ්‍ය නැහැ. මේවා බොහෝම හොඳට තමා සාකච්ඡා කර තමන්ට තියෙන අඩුපහඩු තැන් හදා ගන්න ඕනේ. සාකච්ඡානුග්‍රහිතාච. ඊට පස්සේ එතනිනුත් නැවතින් නැතුව ඊළඟ පියවර විදියට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා විසින් සමතානුග්‍රහිතාච සමතයෙන් අනුග්‍රහය හදා ගන්න ඕනේ. සමතයෙන් අනුග්‍රහය හදා ගන්නකොට ඒ ශ්‍රාවකයා විසින් සමතානුග්‍රහිතාච විදර්ශනානුග්‍රහිතාච විදර්ශනාමය වශයෙන් තමා තුළ මේ ලෝකේ යථාර්ථය දකින තැනට Tamanගේ හිත හදා ගන්න ඕනේ. අන්න එහෙම හිත හදා ගන්නකොට තමාට නිවීම පිණිස අදාළ වැඩපිළිවෙල සම්පූර්ණ කරගන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට නිවීම පිණිස උපකාරය හදාගන්න ශ්‍රාවකයෙක් දැනගන්න ඕන මේ දුක හැදෙන පදනම මොන වගේද කියලා. ඒකයි අපි කිව්වේ චතුරාර්ය සත්‍ය පිළිබඳ කේන්ද්‍රගත නුවණක් හැම ශ්‍රාවකයෙකුටම තියෙන්න ඕන. ඇත්තටම නිවනට හිතපත් කරගන්න නෙමෙයි. එදිනෙදා ගත කරන ජීවිතයට පවා මේ චතුරාර්ය සත්‍ය න්‍යාය පිළිබඳ යම් වැටහීමක් යම් අවබෝධයක් හදාගෙන ඉන්න එක බොහොම වැදගත් දෙයක්. ඇයි වැදගත් වෙන්නේ? වැදගත් වෙන්නේ පින්වත්නි මේ චතුරාර්ය සත්‍ය කියන එක මත පිහිටා කටයුතු කරනකොට හරි ලස්සනට ලෝකයේ අරුබුදේ විසඳ ගන්න පුළුවන්. මේ ලෝකේ ගැටලුව කියන කාරණයක්
ගැටලුවට මොකක් හරි හේතුවක් තියෙන්න පුළුවන් කියලා හිතන කාරණයක් මේ හේතුව හොයාගෙන ඒකට විසඳුම් හෙව්වන් පස්සේ ගැටලුවෙන් නිදහස් වෙන්න පුළුවන් ඒකට අදාළ වැඩපිළිවෙල මොකක්ද කියන කාරණයක් පිළිබඳ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට නුවණක් තියෙන්න ඕන. එතකොට මේ නුවණ හැම වෙලාවකම ඊටාම වැදගත්. ඒ කියන්නේ මේ චතුරාර්ය සත්‍ය ඇතුලේ හදාගන්න මේ අවබෝධය මේ නුවණ එදිනෙදා ජීවිතය තුළ එදිනෙදා ගනුදෙනුව කරද්දී මේක පාවිච්චි කරන්න පුළුවන් නම් මේ දුක ඇතිවීම සහ දුක නිරුද්ධ කිරීම ඊට අදාළ ප්‍රතිපදාව කියන එක එදිනෙදා ජීවිතයට පාවිච්චි කරන්න පුළුවන් වුණොත් අත්දකපු තැන ඒකට ප්‍රතිචාර දක්වන්නේ නැතුව හිත පරිස්සම් කරගන්න පුළුවන්. දැන් බුදුදහම කේන්ද්‍රගතව කියන දෙයක් තමයි මේ හිත පරිස්සම් කරගන්න කියන එක. හිත පරිස්සම් කරගන්න නැතුව මොන දේවල් පරිස්සම් කරත් වැඩක් නැහැ. හිත පරිස්සම්, ඒ කියන්නේ හිත තුලම තමයි අවබෝධය කියන ස්වභාවය ඇති වෙන්නේ. මේ හිතින් තමයි තමාගේ අභ්‍යන්තරය තුල කැළඹීමක් හෝ නිවීමක් අත්දකින්න පුළුවන් වෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපට මතක් කරනවා හැම වෙලාවකම ප්‍රවේශම් කරගත්ත හිතක් තියාගන්න කියලා. හිත පරිස්සම් කරගන්න නම් ඒකට උදව්ව හදලා දෙනවා සතිය විසින්. ඒකට අපි කියනවා සම්මා සතිය කියලා. හොඳ සිහිනුවණක් තිබුණාට පස්සේ ඒ සිහිනුවණක් තියෙන තැනක හැම වෙලාවකම පින්වත්නි හිත පරිස්සම් වෙනවා. හිත පරිස්සම් කරගන්න නැතුව ඇඟ විතරක් පරිස්සම් කරන්න ගියාට පස්සේ යාට ලොකු අමාරුවක වැටෙන්න වෙනවා. හේතුව තමයි ඇඟ හදා ගන්නවට වඩා හිත හදා ගන්න එක බොහොම ශ්‍රේෂ්ඨ දෙයක්. ඇඟ වියපත් උනත් හිත සුවපත්ව තියාගන්න පුළුවන් නම් කිසිම කම්පාවක් නැතුව ජීවිතය අවසන් කරන්න පුළුවන්. එහෙම නැති වුණොත් ඇඟ කඩා වැටෙනකොට එයා බරපතල විදියට හිතින් කඩා වැටෙන්න පුළුවන්. හිත කඩා වැටුනොත් කය ඊටාම ඉක්මනින් දුර්වල වෙලා යනවා. බුදුරජාණන් වහන්සේ අපට මතක් කරනවා කය කඩා වැටුනත් හිත කඩා නොවැටෙන විදියට හදාගන්න කියලා. ශක්තිමත් හිතක් තියාගන්න එක බුදුදහමේ ගැඹුරු ආධ්‍යාත්මික ප්‍රවේශය. හිත හොඳට තියෙනවා නම් පින්වත්නි ඇඟ දුර්වල වුණා කියලා අපි කලබල වෙන්න ඕනත් නැහැ. ඒ නිසා බුදුදහම හැම වෙලාවකම අපේව උනන්දු කරනවා හිත පරිස්සම් කරගන්න තැනකට. ඔබට මතක ඇති තුන්වෙනි ධර්ම සංගායනාවට නායකත්වය දුන්නේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ. උන්වහන්සේ හොඳටම ලෙඩ වුණා. උන්වහන්සේ ලෙඩ ඇඳට වැටුණා. ලෙඩ ඇඳට වැටුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුලින් උන්වහන්සේ පිළිසරණ හදාගෙන හිටිය කෙනෙක්. ඒ කියන්නේ උන්වහන්සේ රහත් වෙලා හිටිය කෙනෙක්. එතකොට මේ අරහත්ත්වයට පත් වෙලා හිටපු මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ළඟට ධර්මාශෝක රජුරුව පැමිණියා. ධර්මාශෝක රජුරුව ඇවිල්ලා කියනවා මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේට ස්වාමීනි ඔබ වහන්සේ ওই විදිහට ලෙඩ වෙලා ඉන්නකොට මට හරි හිත වේදනාවක් තියෙනවා. ඔබ වහන්සේ ළඟදී පිරිනිවන් පායි කියලා මට හිතෙනවා. ස්වාමීනි ඔබ වහන්සේ ළඟදී පිරිනිවන් පෑවහම මට හරි වේදනාවක් තියෙනවා. හේතුව ඔබ වහන්සේ තමයි මේ තුන්වෙනි සංගායනාවේදී මාව උනන්දු කරලා මට නායකත්වයේ දෙන්න උපකාර කළේ. ඔබ වහන්සේගේ අනුශාසනා ඇතුව තමයි මේ තුන්වෙනි සංගායනාව ස්වාමීනි මම සිද්ධ කළේ. මම කැමතියි ඔබ වහන්සේගෙන් අවසාන වතාවට ඔබ වහන්සේගේ 이르දි ප්‍රාතිහාර්ය දැක ගන්න. දැන් බලන්න ලෙඩ වෙච්ච කෙනෙක්. ලෙඩ වෙච්ච කෙනෙකුට අද ලෙඩ වෙච්ච කෙනෙකුට ඔහොම කතාවක් කිව්වොත් කියාවි මම මේ ලොකු අමාරුවක වැටලා ඉන්නවා. ඔබ ඔයා මොනවද මේ කතා කරන්න කියලා හයි. නමුත් උන්වහන්සේ කය කොයිතරම් විඩාවටපත් වෙලා ජරාවටපත් වෙලා හිටියත් උන්වහන්සේ කියනවා හොඳයි මහරජ ඔබට මොන වගේ දෙයක්ද දැක ගන්න ඕන. එතකොට අර රජුරුව කියනවා පුළුවන් නම් ඔබ වහන්සේ මේ පෘථුවිය හොල්ලලා පෙන්වන්න කියනවා. මේ මහ පොළොවේ යම් චලනයක් හදලා පෙන්වන්න කියනවා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මත දායාද වෙලා හිටිය මේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ විමසනවා මහරජ
මේ පෘථුවියම චලනය කරන්න ඕනද නැත්නම් අඩක් චලනය කරන්න ඕනද? ස්වාමිනී ඔකෙන් අමාරුම දේ මොකක්ද කියලා අහනවා. මහරජ පෘථුවියෙන් හරි අඩක් චලනය කරන එක හරිම අමාරුයි. මුළු පෘථුවියම චලනය කරන එක ඒ තරම් අමාරු නැහැ. ස්වාමිනී අඩක් චලනය කරලා පෙන්වන්න කියනවා. ඒ වෙලාවේ උන්වහන්සේ අභිඥා පාදක සමාපත්තියකට සමවැදිලා පෘථුවිය චලනය කරලා පෙන්වුවා. රජුරු හරි සතුටින් උන්වහන්සේගේ කකුල් දෙක අත ගාලා වන්දනා කළා. දැන් මට මේක කියන්න උවමනා වුණේ දැන් ඇඟ හොඳටම දුර්වල වෙලා. නමුත් උන්වහන්සේගේ හිත දුර්වල වෙලා නැහැ. කායික දුර්වලතාවයක් තිබ්බට හිත දුර්වල වෙලා නැහැ. නමුත් අද අපි මුහුණ දෙන භයානකම අර්බුදය තමයි කය දුර්වල වෙනකොට අපේ මානසිකත්වයත් දුර්වලයි. කයයි මනසයි දෙපැත්තම දුර්වල වෙලා නම් පින්වත්නි ඒ පුද්ගලයාට මේ පාරම්පරික බෞද්ධකම මත පිළිසරණක් නැහැ. ලෝකේ කවුරුත් හිත හදා ගැනීම ගැන කතා කරන්නේ නැහැ. ලෝකේ හිත හදා ගැනීම ගැන කතා කරන්නේ බුදුරජාණන් වහන්සේ නමක් විතරයි. හිත ගැන මේ තරම් අවධාරණය කරපු වෙනත් ශාස්ත්‍රවරයෙක් ලෝකේ කොහෙවත් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපට උගන්වනවා, දේශනා කරනවා මහණෙනි හැම වෙලාවකම හිත ප්‍රවේශම් කරගන්න කියලා. මොකද හිත පරිස්සම් කරගන්න බැරි වුණොත් පැවිද්දෙක් වුණත් කඩා වැටෙන්න පුළුවන්. හිත පරිස්සම් කරගන්න බැරි වුණොත් ගිහිද පැවිදිද කියන එක අදාළ නැහැ. ඕනෑම කෙනෙක් පිරිහිලා කඩා වැටෙන්න පුළුවන්. එතකොට හිත පරිස්සම් කරගත්ත තැනක සම්මා සතිය දියුණු කරගත්ත තැනක තමයි අවබෝධයේ පැත්තට නැමෙන සැබෑ ශ්‍රාවක භාවයක් මතුවෙන්නේ. සැබෑ ශ්‍රාවකයෙක් වෙනවා නම් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා අනුපූර්ව වශයෙන් මේ ධර්මයේ ක්‍රමානුකූලව ඉදිරියට දියුණු කරගෙන යනවා නම් ඒ දියුණු කරගෙන යන ශ්‍රාවකයෙක් හැම වෙලාවකම Tamanගේ හිත තුල නොඑක් ආකාරයේ සංස්කාර ධර්මයන් හිතට ගලාගෙන එනකොට ඒවා උපාදානීය කරගන්න නැතුව මදහත් සිතින් ලෝකයේ දෙස නිද්දල්වාගෙන මුවදල්වාගෙන බලාගෙන හිටියේ යුතුයි. හේතුව තමයි ඇහෙන් රූප පෙනුනට පස්සේ ඇහෙන් දකින රූපය නිසාම තමයි අපේ හිතේ රාගය ඇති වෙන්නේ. ද්වේෂය ඇති වෙන්නේ. එතකොට රාග ද්වේෂ ආදී ඇති වෙන්නේ ඇහෙන් දකින රූපය නිසා නම් රූප දකිනකොට ඒ දකින රූපය තුල යථාර්ථය බුදුරජාණන් වහන්සේ අපට පෙන්වලා දෙනවා. එතකොට අපිට මේ ලෝකයේ තුල රාගය හෝ ද්වේෂය ඇති නොවන විදියට මේ ලෝකය පරිහරණය කරන්න පුළුවන්. ලෝකයේ සමග ගනුදෙනු කරන්න පුළුවන්. දැන් අපිට අපි යමක් දැක්කහම, අපි යමක් ඇහුවහම, අපිට යමක් දැනුණහම, අපිට යමක් හිතුණහම ඒ අහපු, දැකපු, දැනිච්ච හිතුණු දේවල් නිසා අපි තුල රාගය හෝ පටිගය හැදෙනවා. නමුත් මේ ලෝකය පිළිබඳ යථාර්ථ අවබෝධයක් තිබුණාම කුමක්ද යථාර්ථ අවබෝධය? මේ ලෝකය සියල්ල තුල හටගෙන නිරුද්ධ වී යනවා. ඒ කියන්නේ ඇති වෙලා නැති වෙලා යන ලෝකයක් තියෙන්නේ. ඒක ක්ෂණයක් පාසා සිද්ධ වෙමින් පවතිනවා. මේ ධර්මයේ ඔබට ඇහෙන වෙලාවේ පවා කන තුල ඇතිවෙන ක්‍රියාවලිය අකණ්ඩව පවතිනවා නෙමෙයි. ඇස තුල ඇතිවෙන ක්‍රියාවලිය අකණ්ඩව පවතිනවා නෙමෙයි. මේ මුළු ලෝකයම ඇතිවි නැතිවි යනවා. නමුත් අපේ තියෙන අවිද්‍යාව නිසා මේ විඥානීය මායාව නිසා අපිට හිතෙනවා එක දිගටම පේනවා කියලා. එක දිගටම ඇහෙනවා කියලා. එක දිගට දැනෙනවා කියලා. එක දිගටම හිතෙනවා කියලා. ඇත්තටම එක දිගට පෙනින්නේවත්, ඇහෙන්නේවත්, දැනින්නේවත්, හිතෙන්නේවත් නැහැ. මේ ලෝකයම ඇති වෙලා නැති වෙලා යනවා ක්ෂණයක් ගානේ. එතකොට මේ ඇති වෙලා නැති වෙලා යන ලෝකයේ වේගයේ වැඩිකමට නිකන් එක දිගට පේනවා, ඇහෙනවා කියලා හිතනවා. නමුත් මේ තමන්ගේ හිත පදනම් කරගෙන එක දිගට ඇහෙන, පෙනෙන, දකින්න, දැනෙන ලෝකයක් නැහැ. මේ විඥානයේ තියෙන මායාව නිසා එක දිගට පවතිනවා කියලා හිතෙනවා. දැන් මේ විදිහට ධර්මය අහලා අපි දැනගත්ත දේ තුලින් අපිට මේක අපේ හිතින්ම දකින්න පුළුවන් භාවනා ක්‍රම ගණනාවක් බුදුදහම පෙන්නලා දෙනවා. එතකොට මේ තමන්ටම තේරෙනවා මේ ලෝකය මම හිතපු ලෝකය නෙමෙයි. ඇතිවි නැතිවි යන ලෝකයක් තියෙන. ඉතින් මේ බඳු ලෝකයකට තණ්හා කරන්න මොනවද ඉතුරු වෙලා තියෙන්නේ කියලා තමන්ට කල්පනා වෙනවා. එහෙම කල්පනා වෙනකොට මේ ලෝකයේ කෙරෙහි අනාභිරතියක් උපදිනවා.
මේ ලෝකයේ කෙරෙහි ඇල්මක් හෝ බැඳීමක් පවතිනවා නම් ඒක දුරු වෙලා යනවා. එතකොට ඒක දුරු වෙලා යනකොට පුද්ගලයාගේ ජීවිතයේ අවබෝධයේ පැත්තට නැමෙනවා. ඒ අවබෝධයේ කූට ප්‍රාප්තිය තමයි අරහත්වය කියලා කියන්නේ. එතකොට අරහත්වයට පත්වෙච්ච කෙනෙක් ලෝකය පිළිබඳ ගැඹුරු නුවණක් හදාගත්තාම එයා මේ ලෝකයේත් එක්ක පැටලෙන්නේ. අහන දකින දැනෙන හිතෙන ලෝකයේ තුල කැළඹීමක් ඒ ශ්‍රාවකයා තුල නැහැ. කැළඹීමක් නැහැ කියලා කියන්නේ එයා අහනකොට, දකිනකොට, හිතෙනකොට, පේනකොට, දැනෙනකොට මේවා තමයි අපි ගන්න සංවේදනා. ඒ ලෝකයේ තුල එයා තුල කැළඹීමක් නැහැ. කුමන අත්දැකීමක් මුණ ගැහුණත් කැළඹීමක් නැහැ. දැන් අපි කැළඹෙනවා බාහිරින් දකින රූපේ මත. ඇත්තටම බාහිර රූපේ මත කැළඹෙන්න දෙයක් නැහැ. තමන් හිත හදාගත්තා නම් නොකැළඹෙන විදිහට මේ ලෝකේ මොන රූප දැක්කත්, මේ ලෝකේ මොන ශබ්ද ඇහුවත්, මේ ලෝකේ මොන විදියට දැනීම් ඇති වුණත් පින්වත්නි ඔබට කැළඹෙන්නේ නැතුව ඉන්න පුළුවන්. දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේට එක වතාවක් මිනිස්සෙක් පිටපුරා පහරක් ගහනවා. එක බමුණෙක් කේන්ති යනවාද බලන්න. එතකොට එයාට හිතෙනවා මේ සාමාන්‍ය මිනිස්සු වගේ මේ ශ්‍රමණවරුත් කැළඹෙනවා ඇති කියලා. ඒතර සාරිපුත්ත හාමුදුරුවෝ පිණ්ඩපාතේ වඩිනවා. වඩිනකොට මේ කඩයක් ළඟ මේ කතාව ඇති වෙලා මේ සාරිපුත්තයන් වහන්සේ හරියට ඉවසන කෙනෙක් කියලා කියනකොට මොන ඉවසිල්ලක්ද බලා ගන්න පුළුවන් පිටපුරා පහරක් ගැහුවා නම් කියලා මේ මෝඩ මිනිස්සයා ගිහින් සාරිපුත්ත හාමුදුරන්ගේ පිටපුරා පහරක් ගැහුවා. සාරිපුත්ත හාමුදුරුවෝ අඩි 2ක් විතර ඉස්සරහට ගිහින් විසි වෙලා තියෙනවා. එච්චර දරුණු පහරක්. හැරිලා බලලා නැහැ. කෙනෙක් කියන්න පුළුවන් ඒක නිවටකමක් විදියට. ඒක එහෙම එකක් නෙමෙයි. ඒක නිවටකම නම් ඇත්තටම ඒකට නම් මිනිස්සු නිවටකම කියලා කියන්නේ. ඒ බඳු නිවටයක් තමයි අවබෝධයේ පැත්තට එන්නේ. ඒක නිවටකම නම් සාරිපුත්තයන් වහන්සේ හැරිලවත් බැලුවේ නැහැ. මෙයා හිතුවා ඔය බඩගිනි වෙලා යනවා ඇත්තේ. දැන් කෑම අරගෙන එනකොට මං ගැන බලාගයි කියලා එයා අත් දෙක බැඳගෙන පිටිපස්සට වෙලා හිටියා. උන්වහන්සේ ඒත් හැරිලා බැලුවේ නැහැ. එතකොට මේ පුද්ගලයා ගිහින් කියනවා ඔබ වහන්සේට මමයි පහර ගැහුවේ. එහෙමද? කමක් නැහැ කියනවා. කමක් නැහැ කියනවා. හොඳයි. සාරිපුත්ත හාමුදුරුවෝ කොහොමද දකින්න ඇත්තේ? දැන් සාමාන්‍ය කෙනෙක් නම් ඔය වගේ දෙයක් ඇති වුණාට පස්සේ කැළඹෙන්නේ නැද්ද? කැළඹෙනවා. ඊට පස්සේ එයා කයෙන්ද, වචනයෙන්ද, මනසින්ද නව කර්මත් කරගන්නවා. දැන් ඔක තමයි අපේ සංසාර චක්‍රේ නිර්මාණය වෙන විදිහ. නමුත් සාරිපුත්ත හාමුදුරුවෝ දැක්කේ කයයි පහසයි කාය විඥානයයි තුන එකතු වුණා. ඒ කාරණා තුන එකතු වෙන එකට අපි කියනවා ස්පර්ශය කියලා. ස්පර්ශේ නිට්ටියද අනිත්‍යද? අනිත්‍යයි. ස්පර්ශේ නිට්ටය එකක් නෙමෙයි. අනිත්‍ය වෙලා යන එකක්. අනිත්‍ය ස්පර්ශයේ අනිත්‍ය නම් පස්සපච්චය වේදනා. මේක තමයි ගැඹුරු පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය. ස්පර්ශය නිසා ඇතිවෙන වේදනාව නිට්ටියද අනිත්‍යද? ස්පර්ශය අනිත්‍ය නම් ඒක නිසා ඇතිවෙන වේදනාව නිට්ටිය වෙන්න විදිහක් නැහැනේ. ඒකත් අනිත්‍යයි. කාය සම්පස්සේ නිසා මා තුල දුක් වේදනාවක් ඇති වුණා. ඒ වේදනාවත් ඇති වෙලා නැති වෙලා යනවා. මෙතන පැටලෙන්න දෙයක් නැහැ කියලායි උන්වහන්සේ දකින්නේ. එහෙම දකින්නකොට තමන්ගේ අභ්‍යන්තරේ කැළඹෙන්නේ නැහැ. එහෙමනම් අපිට තේරෙනවා එක දෙයක්. මොකද්ද? ලෝකය හේතුඵල සහිතව බලනකොට කැළඹෙන්න හේතුවක් නැති වෙනවා. දැන් අපිට ලෝකයේ හේතුඵල සහිතව බලන්න බැරිවීම නිසා අපි හැම වෙලාවකම ලෝකයේත් එක්ක පැටලෙනවා. එක්කෝ අත්දකින්න ලෝකයේ තුල රාගය හදනවා. එක්කෝ අත්දකින්න ලෝකයේ තුල පටිඝය හදනවා. සාමාන්‍ය කෙනෙක්ගේ කතාව ඔය වගේ එකක්. නමුත් අවබෝධයටපත් වෙච්ච කෙනෙක් හේතුඵල සහිතව ලෝකයේ දිහා බලන්න පුරුදු වෙනවා. හේතුඵල සහිතව මේ අත්දකින්න ඵලය නිකම්ම ඇති වෙච්ච එකක් නෙමෙයි. මේකට මොකක් හරි හේතුවක් ඇති කියලා හේතුව විශ්ලේෂණය කරන තැනකට තමයි බුදුදහම පුද්ගලයා යොමු කරන්නේ. නමුත් වර්තමානයේ අපි ඵලයටම ප්‍රතිචාර දක්වනවා. ඵලයට ප්‍රතිචාර දක්වන එක නිසාම මිනිස්සු ඊටාම ඉක්මනින් කැළඹෙනවා. මිනිස්සු ඊටාම ඉක්මනින් කඩා වැටෙනවා. මිනිස්සු ඊටාම ඉක්මනින් බිඳ වැටෙනවා. ඊටා ඉක්මනින් බිඳ වැටෙන්නේ හේතුඵල සහිතව ලෝකය දකින්න බැරි වීමයි. දැන් බලන්න සාරිපුත්ත හාමුදුරුවෝ හේතුඵල සහිතව Tamanගේ කය තුල ඇතිවෙච්ච ක්‍රියාවලිය දැක්කා. ඒ ක්‍රියාවලිය දකිනකොට උන්වහන්සේ තුල කැළඹෙන්න බාහිර ලෝකේ නිමිත්තක් අහුුනේ නැහැ. අපිටත් පුළුවන් වුණොත් හේතුඵල සහිතව ලෝකේ දකින්න අමුතුවෙන් හිත නිවා ගන්න කියලා කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඔබට මේ උදෑසන කාලේ
ඊටාම කරුණාවෙන් කියන්නේ නිවෙන්න බලන්න කියලයි. නිවීම පිණිස බුදුරජාණන් වහන්සේ ඔබට බොහෝ ධර්ම කාරණා වලින් අනුශාසනා කරනවා. නිවීම පිණිස සුවපත් වීම පිණිස හේතුඵල සහිතව ලෝකය විමර්ශනය කිරීම පිණිස මේ උතුම් බුද්ධානුශාසනාව ඔබ හැම දිනාටම හේතු වාසනා වේවා කියන අදිෂ්ඨානයෙන් අපි දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. සමාජ සංගායනා